Professor, LNBTI Japanese IT University එක කියන්නේ මොකක්ද? LNBTI එක කියන්නේ ලංකාවේ සහ දකුණු ආසියාවේම තියෙන එකම ජපන් විශ්වවිද්‍යාලය. එතකොට ඒ ජපන් විශ්වවිද්‍යාලය අපි දන්න විශ්වවිද්‍යාලවල අධ්‍යාපන ක්‍රමයට වඩා වෙනස්. ඒ කියන්නේ අපි දන්නේ විශ්වවිද්‍යාලයට ගිහිල්ලා උපාධියක් ගන්න එක විතරයි නේද? ජපන් විශ්වවිද්‍යාල ක්‍රමය කියලා කියන්නේ උපාධිය විතරක් නෙවෙයි. උපාධිය ඉවර කරන්න ඉස්සෙල්ලා ජපානයට යන්න පුළුවන් රැකියාවකුත් ලබා දෙනවා. එතකොට ඒකට අපි LNBTI එකේ IT තොරතුරු තාක්ෂණය සහ ජපන් භාෂාව දෙකම ඉගෙන ගන්නවා. එතකොට දරුවන්ට අවශ්‍ය කම්පිටන්සි එක අරගත්තට පස්සේ අවසාන වසරේදී තව ඩිග්‍රී එක ඉවර කරන්නත් ඉස්සෙල්ලාම අපි ජොබ් මැචින් කරනවා. ඒ කියන්නේ ජපනීස් කම්පැනිස් වලින් අපේ දරුවන්ව විභාගවලට සම්මුඛ පරීක්ෂණ වලට තියනවා. ඒවෙන් සමත් වෙච්ච අයට උපාධිය ගන්නත් ඉස්සෙල්ලාම කන්ඩිෂනල් ඇපොයින්ට්මන්ට් ලෙටර්ස් කියන දේවල් ලැබෙනවා. ඒ කියන්නේ එතකොට ඒ දරුවට කරන්න තියෙන උපාධිය සම්පූර්ණ කිරීම පමණයි. උපාධිය සම්පූර්ණ කරපුවාම එම ඒ කට්ටියව ගන්න බලාපොරොත්තු වෙන ආයතනයක් කියන දවසට ජපානයට ගිහිල්ලා රැකියාවට සම්බන්ධ වෙනවා. ඉතින් ඔය මොඩල් එක මුළු ලංකාවේම මුළු දකුණු ආසියාවෙම තියෙන එක ජපන් විශ්වවිද්‍යාලය හැටියට LNBTI එකේ තමයි තියෙන්නේ.